සුබ දවසක් කියලා පිළිගන්නා ඔයාලා හැමෝම ඔයාලා මේ එකතු වෙලා ඉන්න Tech Wave LK YouTube channel එකත් එක්ක. අද අපි කතා කරමු Telegram bot කෙනෙක් මාර්ගයෙන් ඔයාලා අතර ගාණක් හොයාගන්නේ කොහොමද කියලා. අපි වීඩියෝ එක ගිහින් බලමු කොහොමද මේ විදිහට Telegram bot කෙනෙක්ගෙන් සල්ලි හොයන්නේ කියලා. ඔයාලා මුලින්ම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ බොට් ඕපන් කරගන්න ඕන. ඕපන් කරගත්තාට පස්සේ මෙතනින් ස්ටාර්ට් කියලා ඔයාලට පෙන්නයි. ඔයාලා මේ ස්ටාර්ට් කියන එක උඩ එකපාරට ටච් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා වෙරිෆයි කැප්චා කියලා. ඔයාලා මෙන්න මේ උඩ එකපාරට ටච් කරන්න ඕන. ඊට පස්සේ මෙතනින් ස්ටාර්ට් දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට ඒවි. ඔයාලා මෙතනින් තියෙනවා මේ වෙරිෆයි මී කියලා මේ උඩ එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන මේ වෙරිෆිකේෂන් සක්සස්ෆුල් කියලා මැසේජ් එකක් එනවා. ඔයාලා බැක් වෙන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතනින් මේ චැනල් ගොඩක් තියෙනවා. ඔයාලා කරන්න ඕන මේ ඔක්කොම චැනල් වලට ජොයින් වෙන්න ඕන. මෙතන ඔයාලට චැනල් 10ක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ චැනල් 10ටම ලොග් වෙන්න ඕන, ජොයින් වෙන්න ඕන. ජොයින් වෙලා යටින් තියෙන ජොයින් කියලා බටන් එකක් කොළ පාටින් ඔයාලා මෙන්න මේ ජොයින් කියන එක එකපාරට ටච් කරන්න ඕන. මම දැන් මේ ජොයින් කියන බටන් එකට එකපාරට ටච් කරනවා. ඊට පස්සේ මේකේ මැසේජ් එකක් එවි enter your postpaid email address කියලා. ඔයාලා මෙන්න මේ postpay account එක හදාගන්න ඕන. ඔයාලා ඒකට මේ මේකට එකපාරට ටච් කරලා මේ ලින්ක් එක ඕපන් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාලා මෙතනින් මේ බලන්න පුළුවන් sign up කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේකට යන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ යූසර් නේම් එක ඇඩ් කරන්න. ඔයා කැමති නමක් ඔතන ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතන ඇඩ් කරන්න ඕන. ඊට පස්සේ ඔයා මේකට පොඩි ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දාගන්න ඕන. ඊට පස්සේ ඔයා මෙතනින් මෙන්න මේ ටික් එකක් දාලා I am not robot කියලා දාලා sign up වෙන්න. ඊළඟට ඔයා මේකට දීපු ඊමේල් එකට ලින්ක් එකක් ඇවිල්ලා ඇති. ඔයා මේ ලින්ක් එකට යන්න. ඔයා මෙන්න මේ ලින්ක් එකට එකපාරක් ටච් කරලා ඔයා හදාගත්ත ඇකවුන්ට් එක වෙරිෆයි කරගන්න ඕන. හරි, වෙරිෆයි කරගත්තට පස්සේ ඔයා මේ ක්ලෝස් කරගන්න. ක්ලෝස් කරගෙන ඔයා මෙතෙන්ට ඔයා අර පෝස්ට් පේ ඇකවුන්ට් එක හදනකොට දීපු ඊමේල් එක මෙතෙන්ට දෙන්න. ඔයාට බලා ගන්න පුළුවන් දැන් your TON address, set to none කියලා මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයා හරියට ඇකවුන්ට් එකක් හදලා, ඇඩ් කර කියන එක. ඔයා ඊට පස්සේ මේකෙන් සල්ලි හොයන්න පුළුවන්. ඔයාට මෙතනින් බලන්න පුළුවන් බැලන්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් මැසේජ් එකක් එනවා ඔයාගේ බැලන්ස් එක. ඊට පස්සේ ඔයා මේකේ සල්ලි හොයන්න පුළුවන්. ඔයාට මේ යට තියෙනවා බෝනස් කියලා එකක්. ඔයා මේ බෝනස් කියන එකට යන්න. ඒතර ඔයාට බලන්න පුළුවන් ටොන් බිංදුවයි දශම බිංදුවයි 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 ගානක් තුනක් හම්බ වුණා. ඔයාට මේ විදිහට හැමදාම ඇවිල්ලා බෝනස් එක ක්ලේම් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේකේ විත්ඩ්‍රෝවල් එකක් ගැන අඩුම වශයෙන් ටොන් බිංදුවයි දශම බිංදුවයි බිංදුව එකක් තියෙන්න ඕන. ඒකට ඔයා, සල්ලි හොයන්න තියෙන්නේ ලින්ක් එක කට්ටිය ෂෙයා කරලා රෙෆරල් මාර්ගයෙන්. ඔයා මේ ලින්ක් එක කට්ටිය ෂෙයා කරාට පස්සේ ඒ ෂෙයා කරන කට්ටිය ඔයාගේ ලින්ක් එකෙන් මේකට ලොග් වුණාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ටොන් බිංදුව දශම බිංදුව බිංදුව එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඒ ටොන් බිංදුව දශම බිංදුව බිංදුව එකම ඔයාට ඒ වෙලාවෙම විත්ඩ්‍රෝ ගන්නත් පුළුවන්. ඔයා Google එකේ ගිහිල්ලා සර්ච් කරන්න ton to LKR කියලා. ඔයාට ඊට පස්සේ මෙන්න මේ වගේ සයිට් එකක් බලා ගන්න පුළුවන් උඩින් Coinbase කියලා. ඔයා මෙන්න මේ සයිට් එකට යන්න. ඔයාලට සයිට් එකෙන් බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා ටොන් කොයින් එකක් කියන්නේ LKR 993ක් කියලා. අපි බලමු ටොන් කොයින් 0.001 කියන්නේ ලංකාවේ මුදලින් කීයක්ද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් ලංකාවේ මුදලින් ටොන් 0.001 කියන රුපියල් 769ක්. ඒ වගේම 0.01 කියන්නේ රුපියල් 6.9ක්. ඒ වගේම ටොන් කොයින් 0.1 කියන්නේ රුපියල් 69ක්. ඒ වගේම ටොන් කොයින් 10ක් කියන්නේ රුපියල් 6939ක්. ඔයාලට තේරෙනවා ඇති මේකෙන් සල්ලි හොයන්න ලොකු දේවල් කරන්න ඕනේ නෑ. ඔයාලට තියෙන්නේ මේ ලින්ක් එක කට්ටිය ෂෙයා කරලා ඒ ලින්ක් එකෙන් කට්ටිය මේකට ගෙන්න ගන්න විතරයි. ඔයා කට්ටිය මේකට ගෙන්න ගන්න තරම වැඩි වෙන තරමට ඔයාලට මේකෙන් වැඩිපුර මුදල් උපයන්න පුළුවන්. එහෙනම් මේක තමයි අනිවාර්යෙන් try කරලා බලන්න. මේකත් වැඩ කරන ක්‍රමයක්. මේක විත්ඩ්‍රෝ ගන්න වීඩියෝ එකකුත් මං අනිවාර්යෙන් ඉස්සරහට අරන් එන්නම්. මේ වගේ තව සල්ලි හොයන්න පුළුවන් වටින වීඩියෝ බලන්න අනිවාර්යෙන් මගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. ඔයාගේ අදහස් ඔයාලට තියෙන ප්‍රශ්න මොනවා හරි තියෙනවා පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් මේ වගේ වටින වීඩියෝ එකකින් හම්බ වෙමු. අදට මං ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.